සාමාන්‍යයෙන් අර්ථයෙන් ගත් කල ඔක්ස්ෆර්ඩ් ශබ්දකෝෂයේ අර්ථයෙන් සහයෝගිතා යන්නෙහි අදහස් කරන්නේ හැඟීම් හෝ ක්‍රියාවල ඒකීයත්වය නැතහොත් එකඟතාවය ලෙසය. මෙය පොදු අවශ්‍යතාවයක් ඇති පුද්ගලයන් අතර ඇතිවේ. කණ්ඩායමක් ඇතුළත පවතින අනන්‍ය සහයෝගයද සහයෝගිතාව ලෙස හැඳින්විය හැකිය. විකිපීඩියාවේ මෙය තවදුරටත් පුළුල් ලෙස විග්‍රහ කර තිබේ. එහි සහයෝගිතාවය යනු කණ්ඩායම් හෝ පන්තිවල ඒකීයත්වය පිළිබඳව මනෝවිග්‍රහයක් කර ඇති පරිදි බෙදා හරින්නක් සහ ඕනෑපාකම් අරමුණු කරගනිමින් ප්‍රමිතීන් සහ සහකම්පනය ගැන ඇති ප්‍රබුද්ධත්වය ලෙස හඳුන්වා තිබේ. මානව ඉතිහාසයේ සහයෝගිතාව හා පොදු අරුතකින් භාවිත කර ඇති බව සහයෝගිතාව යන්න සංකල්පය බිහිවීමට පෙර විවිධ මානව ක්‍රියාකාරකම් පිළිබඳව සාමූහිකත්වය ප්‍රදර්ශනය කිරීමට යොදාගෙන ඇත. එම අරුත් සංකල්පය වෙනස් වූ ක්‍රියාවලීන් පැහැදිලි කිරීමට යොදාගෙන තිබේ. හදිසි අරමුණක් සිදු වූ විට මිනිසුන් සමූහයක් ස්වයංක්‍රීයව එකතු වී දක්වන ප්‍රතිචාරය එවැන්නකි. එසේම ක්‍රීඩා කරන්නන්ටද පවුලේ සමාජිකයන්ව එකතුව සාමූහික ක්‍රියා කිරීමට සහයෝගිතාවය නිරායාසයෙන්ම ඇතිවේ. වෘත්තීය සමිතිවල වැඩවර්ජනයේදී සෙසු වෘත්තීය සමිතිවල සහයෝගිතාව ප්‍රකාශ කිරීම හා ක්‍රියාකාරකම් කිරීම සඳහා සහකම්පනය මෙහි පාදක වන්නේ මනෝභාවයෙන්ය. මේ අතර මානව ඉතිහාසය පිළිබඳව සම්ප්‍රදාන වශයෙන් ඇති වූ සහයෝගිතා ක්‍රියාවන්ද තිබේ. එනම් එක්ව ගොවිතැන් කිරීම කන්නේ නිමා කිරීමට පෙර අවසන් කිරීමට යොදා ගැනීම සිදුවේ. සම්ප්‍රදායික වහල සෙවිලි කිරීම හා අලුත් ආහාර නිපදවීම මෙහි මූලික වන අතර අලුත් සහල් මංගල්‍ය හා අවාහ විවාහ ආදිය මෙයින් සම්ප්‍රදාන කූලව සිදුවේ. මේ සංසිද්ධිවල උරුම වූ චාරිත්‍ර වාරිත්‍ර තිබේ. තවත් විටක රජය මැදිහත් වීම හා නීති රීතිවලට අදාළව විධානගතව කරන සහයෝගිතාවන්ද ක්‍රියා තිබේ. යුද හමුදාවක එකඟතාවය මත එක්ව කටයුතු කරන්නේ නම් විධාන අනුවද සිදුවිය හැකිය. රජයේ ඇතැම් පහසුකම් ලබා දෙන්නේද කණ්ඩායමක් වශයෙන් එකතු වීම පාදක කරගෙනය. ධීවර කණ්ඩායම්වලට බෝට්ටුවක් ලබා දීම එවැන්නකි. එවැනි සහයෝගිතා කෘත්‍රිම හා තාවකාලිකව කිව හැකිය. වර්තමාන කාලයේදී ගිවිසුම් තුළදී සහයෝගිතාව පිළිබිඹු වේ. කිසියම් පොදු ව්‍යාපාර කටයුත්තක් හෝ සමාජ කටයුත්තක් සඳහා එකඟ වූ කොන්දේසි මත පුද්ගලයන් හෝ ආයතන අතර සහයෝගිතාවයක් ඇතිවිය හැකිය. එය ස්වේච්ඡා සහ විධිමත් ස්වරූපයකින් යුක්තය. මෙහිදී සිත සහයෝගිතාවෙන්ම කොන්දේසි නැතහොත් පොරොන්දු කඩවීමක්ද නීතිමය ක්‍රියාමාර්ග ගතහොත් පුද්ගලික වශයෙන් සහ පුද්ගලික වශයෙන් තත්ත්වයක් නිර්මාණය විය හැකිය. සහයෝගිතාවය යන වචනය 19 වන ශතවර්ෂයේ ප්‍රථමයෙන්ම භාවිතා වූයේ ජන කණ්ඩායමක ඒකීයත්වය හා අනන්‍යතාවය පැහැදිලි කිරීමටය. එය ප්‍රංශ නීති සම්ප්‍රදායකට එකතු වූ යුතුකමක් ලෙසත් එය පිළිබඳව සංකල්පයක් ගොඩනැගී ඇත. එය රෝම සමාජයේ ව්‍යවහාරයේ පවතින සංකල්පයක් ලෙසත් හඳුන්වා ඇත. මේ වඩාත් ප්‍රචලිත වූයේ කාර්මික විප්ලවයෙන් පසු ඇති වූ ජනතාවගේ ආර්ථික හා සමාජ විෂමතාවලට එරෙහිව අරගලයේ ප්‍රධාන සමාජ හා දේශපාලනික ආයුධයක් වශයෙනි. මෙම සංකල්පය ආදි සමාජවාදීන්, ජාතිකවාදීන් හා ආගමික ප්‍රතිසංස්කරණවාදීන් අතර වඩාත් ජනප්‍රිය විය. ධනවාදී අර්ථක්‍රමයේ ආගමනයෙන් පසුව ඇති වූ ඍණාත්මක සමාජ ප්‍රතිඵලය නිසා ඇති වූ විවිධ ස්වරූපයේ වැඩවල ජනතාවගේ අරගල හා ජනතා ව්‍යාපාරවලදී සහයෝගිතාව විවිධ ස්වරූපයෙන් භාවිතා විය. අරගලවල සාමූහිකත්වය පිළිබඳව අනන්‍ය හැඟීම් හා ක්‍රියා ප්‍රකාශ කිරීම පොදු විය. අරගලවලට සිදු සම්බන්ධයක් නොවූ අය තම සහයෝගිතාවය පිළිබඳව විවිධ ප්‍රකාශ මාධ්‍යවලට ඉදිරිපත් කළහ. දේශපාලන පක්ෂ විරෝධතා ව්‍යාපාර මගින් කම්කරු සටන්වලට සහයෝගිතාව ප්‍රකාශ කළහ. විවිධ සමාජ පාට, මුඛ පාට ආදිය මෙයට අයත්ය. මෙම සහයෝගිතාව ප්‍රකාශ කිරීම හා සම්බන්ධව ස්වරූප දෙකකි. ජන සමූහය අතර සහයෝගිතාවය හා ජන සමූහ අතර ගොඩනගන ලද සහයෝගිතාවය ලෙස මෙය හඳුන්වයි. සමූහ අතර යනු කණ්ඩායමක් සමාජිකයාගේ ආකල්ප හා චර්යාවල එකතුවකි. මෙහිදී කණ්ඩායම තුළ එකිනෙකා කිසියම් පොදු කරුණකට එක් වී එක් අයෙකු සමග නැතහොත් තවත් අයෙකු සමග සහභාගී වීමේ තත්ත්වයක් ඇතිවේ. ජන සමූහ සමග යනුවෙන් අදහස් කරන්නේ
පුද්ගලයෙකු තවත් පුද්ගලයෙකු සමග කණ්ඩායමක් හෝ තවත් කණ්ඩායමක් සමග ඇති කරගන්නා සහයෝගීතාවය. මෙහිදී ඔවුන් අතර සමිතියක් වශයෙන් ගොඩනගන්නා ලද සාමූහික කණ්ඩායමක් වශයෙන් එකතු වී මෙය පවත්වාගෙන යනු අතර එය සමාජ සේවා ආයතනයකට පරිත්‍යාගයක් වශයෙන් මුදල් එක්කොට කටයුතු කරන සහයෝගීතාවක් ලෙසද සඳහන් කළ හැක. එකී ආයතනයේ අරමුණ හා කටයුතුවලට බැඳී පවතින්නේ නැත. එය අවංක වූ සහයෝගීතාවයක් යයි කෙනෙකු සලකන්නේ නම් එය නිශ්චිත වශයෙන්ම සාර්ථක සහයෝගිතා තත්ත්වයක් බව පෙන්වා දිය හැකිය. එවැනි කණ්ඩායමක සමාජිකයෝ හැඟීම් තුළින් සහ සහසම්බන්ධතාවලින් යුක්ත වේ. මෙයින් සමාජිකත්වයේ එකඟතාවය හා කණ්ඩායම තුළ ඇතිවිය හැකිය. මෙහි ප්‍රතිඵලයක් ලෙස එම සමාජිකයන්ගේ තම පුද්ගලික තත්ත්වය, අනන්‍යතාවයන් සහ සහභාගී වීමේදී ඇතැම් විට සහෝදරත්වය ලෙස හඳුන්වන චර්යා දැකගත හැකිය. පශ්චාත් කාර්මික විප්ලවයේ සමයේදී සහයෝගීතාවය යනු සමාජ හා ආර්ථික අයුක්තියට එරෙහිව භාවිත කළ සංකල්පයක් වුවද විසිවන සියවස වන විට අපරාධ කල්ලි අතර වුවද ඇතිවිය හැකි සහයෝගිතා විය හැකි බවද පිළිගැනිණි. සාමූහික ක්‍රියාවක යෙදෙන කණ්ඩායමක සහයෝගිතා පිළිබඳව ලක්ෂණ කිහිපයක් දක්වා ඇත. භූමිකාව කිසියම් තත්ත්වයකට කිසියම් අරමුණක් හෝ අත්දැකීම් සමූහයක් හෝ හේතුපාදක කොට ගනිමින් කණ්ඩායම් සමාජිකයෝ එකමුතු වෙති. ඔවුන් එකිනෙකා කිසියම් වැදගත් දුෂ්කරතාවයක් පිළිබඳව අන්‍යෝන්‍ය ලෙස එකඟ වූ අරමුණක් සඳහා එකතුව ක්‍රියා කරති. පුද්ගලිකයන් බැඳුණු සහ දුෂ්කරතා අරමුණු ගැන බැඳීමකින් ඇති කරගන්නා සෙවන් අපරාධ මේ සඳහා දැකගත හැකිය. දුෂ්කරතාවය හා ඉලක්ක නිසා ඇති කරගන්නා එකිනෙකාගේ දෛවය බෙදා ගැනීමද මේ තුල තිබේ. දුෂ්කරතාවය මගහරවා ඉලක්ක ලබා ගැනීම සඳහා තම කාර්යභාරයන් කරන බවට එකිනෙකා විශ්වාස කරති. එම විශ්වාස කෙනෙකුගේ කැමැත්තට පිටුපාන්නේ නැත. අනෙකාගේ ඉරණම බෙදා හදා ගැනීම පිළිබඳව එකිනෙකා විශ්වාස කරති.